මොනවද මේ පරටම තියාගෙන කපන්නේ? රෙසින් වලට අදාළ දෙයක්ද? රෙසින් වලට නම් අදාළයි තමයි. මොකද ඔක්කොමට කලින් රෙසින් කරන්න හොඳ තැනක් තියෙන්න එපැයිනේ. ඉතින් මම මුලින්ම රෙසින් කරන්න පටන් ගත්තේ පුංචි මේසෙක. ඉතින් හරිම අමාරුයි ඉඩමදි. ඒ වගේම අපේ තියෙන මෝල්ස්, අමුද්‍රව්‍ය දේවල් පරිස්සම් කරගන්න හරි අමාරුයි. අපේ ගෙදර ඉන්න අනිත් පුංචි මල්ලි පැටියෙක් ඔන්න එයාගේ දස්කම් ඔක්කොම මගේ බඩු වලින් තමයි පෙන්වන්න හදන්නේ. ඉතින් මගේ ආසාවක් තිබුණා ලස්සන මේසයක් හදාගන්න ඕනි කියලා. ඉතින් මේ විදිහට විශ් මට ලස්සන මේසයක් හදලා දුන්නා. මමත් පුළුවන් විදිහට මගේ සහයෝගය යාට දුන්නා. අපේ ගෙදර තියෙන දේවල් වලින් ඉතින් උප්පරිම වශයෙන්ම පිරිමහලා හදිසියෙම මේසයක් ගහගත්තා. ඉතින් තව ආසාවක් තියෙනවා වෙනමම තැනකට අරන් ගිහලා තවත් ආරක්ෂාකාරීව රෙසින් කරන්න. ඉතින් දැනට මේ විදිහට මම මගේ වැඩ ටික කරගෙන යනවා. ඉතින් ඔයාගේ බිස්නස් එකේදී ඔයාත් ලොකුවට තැන ගැන තැවෙනවා නම් එහෙම ලොකු ප්‍රශ්නයක් කරගන්න එපා. පියවරෙන් පියවරට ඔයාට ඉස්සරහට යන්න පුළුවන් වේවි. ඊට අදාළ වැඩ කටයුතු කරන්න. ඒ වගේම ඔයා ළඟ තියෙන දෙයින් උපරිම ප්‍රයෝජන අරගෙන ඔයාගේ වැඩ ටික කරන් යන්න. ඉතින් හැමෝටම good luck.